You are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේදී මම ඕගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ ඉංග්‍රීසි කතා බහ කරනකොට අපිට නිතරම අත්‍යවශ්‍ය වන එක්තරා රටාවක් සම්බන්ධව. මේක එක්තරා ෆ්‍රේස් එකක් කියලා කිව්වත් නිවැරදි. අපි කතාවක් කරමින් ඉන්නකොට ඒ කතාව වෙනතකට යොමු කිරීමේදී අපි භාවිත කරන්නේ by the way එහෙම නැත්නම් anyway කියන යෙදුම. නමුත් ඔයා දන්නවද ඊට අමතරව native speakers ලා විසින් පාවිච්චි කරන තවත් යෙදුමක් තියෙන වගේ. එහෙමනම් මේ සියල්ල දැනගන්න සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා ඔයා රැඳී සිටින්න ඕනේ. මෙන්න මේකයි ෆ්‍රේස් එක. දැන් එතකොට කියලා අපි යම් දෙයක් කියනවා. එහෙම නැත්නම් දැන් එහෙනම් කියලා කියනවා. ඉතින් මේක කතා කරන්න අපිට ඕනම රටාවක් වෙනවා. ඒ නිසා මටත් අහන්න පුළුවන් පාඩම පටන් ගන්නකොටම මෙන්න මෙහෙම. දැන් එතකොට ඔයා මේ රටාව දන්නවද? දන්නේ නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම පාඩම නරඹන්න ඕනේ. දැන් එතකොට එහෙම නැත්නම් කියනවා අපි දැන් එහෙනම්. අන්න ඒ සඳහා අපි පාවිච්චි කරන්නේ now then කියන ෆ්‍රේස් එක. මේක සාමාන්‍ය වාක්‍යයක මුලට පාවිච්චි කරන්නේ. Now then means to move or return to another subject of discussion. To move or return to another subject of discussion. අපි සාකච්ඡාව වෙනත් දිශාවක් කරා යොමු කිරීමේදී එහෙමත් නැත්නම් වෙනත් කතා බහක ඉඳගෙන සුපුරුදු කතා බහට නැවත එකතු වීමේදී අපි භාවිත කරනවා now then කියන phrase එක. For an example, I can say like this. Now then, what shall we do? Now then, what shall we do? දැන් එතකොට අපි මොකද කරන්නේ? දැන් එහෙනම් අපි මොකද කරන්නේ? මෙන්න මෙවැනි අවස්ථාවක්. ඒත් එක්කම මතක තියාගන්න now then එකේ තව තේරුමක් තියෙනවා. As a mild admonishment. Mild මෘදු මොලොක්. මෘදු මොලොක්. Admonishment කියන්නේ අවවාදය. එහෙනම් මොකක්ද මේ කියන්නේ? තරේ කරන අවවාදයක්ද? නැහැ. බොහොම ආදරයෙන් මෘදු මොලොක් ලෙස කරන අවවාදයකදී අපිට now then භාවිතා කරන්න පුළුවන්. For an example, we can say like this. Now then, don't hit the child. දැන් එතකොට ළමයාට එහෙම ගහන්න එපා. අපි යම් දෙයක් කියලා වරදක් හෝ අඩුපාඩුවක් පෙන්නලා දීලා පස්සේ කියනවා යාට දැන් එතකොට ගිහිල්ලා ළමයාට ගහන්න එහෙම එපා. අන්න ඒ වගේ අවස්ථාවක් හිතන්න. දැන් එතකොට ළමයාට ගහන්න එපා. Now then, don't hit the child. ඒක අපි තරයේ කරන අවවාදයක් එහෙම නෙමෙයි. බොහොම කාර්මික ලෙස මෘදු මොලොක් ලෙස කරන අවවාදයක්. මෘදු මොලොක් ලෙස කරන අවවාදයක්. අපි තවදුරටත් ඒකට උදාහරණ කීපයක් එක දිගට බලමු. Now then, don't quarrel with her. දැන් එතකොට එයත් එක්ක රණ්ඩු වෙන්න එපා. අපි කතා කරනකොට කියන්නේ දැන් එතකොට ඒකිට එක්ක රණ්ඩු වෙන්න එපා. Now look at this. Now then, don't quarrel with him. Now then, don't quarrel with him. දැන් එතකොට ඌත් එක්ක රණ්ඩු වෙන්න එපා. ඔහුත් එක්ක රණ්ඩු වෙන්න එපා. Now then, don't quarrel with them. දැන් එතකොට ඒගොල්ලොත් එක්ක රණ්ඩු වෙන්න එපා. Now then, don't quarrel with them. Now then, are they going to marry? දැන් එතකොට ඒගොල්ලෝ බඳින්නද යන්නේ? අන්න එහෙම ප්‍රශ්නයකුත් පාවිච්චි කරන්න පුළුවන්. Now then, are they going to marry? දැන් එතකොට ඒගොල්ලෝ කසාද බඳින්නද යන්නේ? Now then, you are going abroad. දැන් එතකොට ඔයා රට යනවා. දැන් එහෙනම් ඔයා රට යනවා. You are going abroad. Now then, you are going abroad. Now then, we are going to buy a car. දැන් එතකොට අපි කාර් එකක් ගන්නයි හදන්නේ. අපි දැන් කාර් එකක් ගන්නයි එතකොට යන්නේ. Now then, we are going to buy a car. Now then, you are coming here. දැන් එතකොට ඔයා මෙහෙ එනවා. දැන් මේක are you coming කියලා නොයදුවාට මේ කියන්නේ ඒකම තමයි හඬ වෙනස් කිරීමෙන් මේකට කියනවා අපි voiced question එකක් කියලා. ප්‍රකාශනයක් ලිව්වට මේක ප්‍රශ්නයක්සේ අපි උච්චාරණය කරලා හඟවනවා. එතකොට ඒක හඬින් කරන නිසා අපි කියනවා ඒකට voiced question එකක් කියලා. අපි මෙන්න මේ විදිහේ ඉංග්‍රීසි භාෂාවේ අති බහුලව භාවිත කරන ප්‍රශ්න වර්ග 4ක් සම්බන්ධව සාකච්ඡා කරලා මීට කලින් තියෙනවා. ඒ අදාළ වීඩියෝව තාමත් ඔයාලට නරඹන්න බැරි වුණා නම් අනිවාර්යයෙන්ම නරඹන්න channel එකේ තියෙනවා. දැන් එතකොට ඔයා හිත උදේ එහෙ යනවා. දැන් එතකොට මල්ලිත් එක්ක දබර වෙන්න එපා.
ඔයාට මේ පාඩම ප්‍රයෝජනවත් වුණා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒත් එක්කම මේ වගේ වටිනා පාඩම් ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. So thank you everyone. Now then, it's time for me to go. Goodbye.